ඔන්න බ්‍රෑන්ඩ් නිව් PC හොයන ඔයාට ඔන්න අලුත්ම ප්‍රොසෙසර් එකකුත් එක්ක සුපිරි බිල්ඩ් එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. right ඉතින් හැමෝටම ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අපි MD Computers එකත් එක්ක ඔන්න දිග කාලයක් ඔයාලට වීඩියෝස් ගොඩක් අරන් ආවිලා ඇති. ඉතින් ඔන්න අද ඉන්ට්‍රොඩියුස් කරනවා තවත් සුපිරි ප්‍රොසෙසර් එකක් ගැන ඔයාලට. ඉතින් මේ බිල්ඩ් එක කරන්න යන්නේ අන්න ඒ ප්‍රොසෙසර් එක යූස් කරලා. ඉතින් මේ බිල්ඩ් එකේ බජට් එක සාමාන්‍යයෙන් 3,45,000ක් වගේ වෙනවා. සාමාන්‍යයෙන් ඔය වගේ රේන්ජ් එකේ බිල්ඩ් කරන කට්ටිය ටිකක් සාපේක්ෂව අඩු වුණාට ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබුණා ඔය ලක්ෂ 3මාර 4 අතර බිල්ඩ්ස් අරන් එන්න කියලා. මම පෞද්ගලිකව දැකපු දෙයක් තමයි සමහර අය ලක්ෂ 4ට වගේ PC එක බිල්ඩ් එකක් කියන්නේ PC බිල්ඩ් කරනවා පුංචි ග්‍රැෆික් කාඩ් එකක් දාලා. ඒක පෞද්ගලිකව දැකපු දෙයක්. ඒ කියන්නේ 3,50,000ක් ලක්ෂ 4කට වගේ මේ ෆුල් බිල්ඩ් එකක් කරනවා. මේ RTX 3060 මේ නැත්තම් 3050 6GB කාඩ් එක 3060 12GB වගේ කාඩ් දාලා බිල්ඩ් එකක් කරනවා. ඉතින් සමහර වෙලාවට එතනදී පොඩි මිස්අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙන්නේ. ගොඩක් අය ස්ට්‍රීමින් වලට හෝ නැත්තම් ගේමින් වලට තමයි බිල්ඩ් එක හදන්නේ. ඉතින් ඔතනදී ලොකු ප්‍රොසෙසරයක් යූස් කරනවා. සාමාන්‍ය අපි ගත්තොත් එහෙම AMD එකක් නම් Ryzen 9 එකකට වගේ ගිහිල්ලා මේ ග්‍රැෆික් කාඩ් එක පොඩි එකක් තමයි යූස් කරන්නේ. ඉතින් ඔයා ගේමින් නම් ඩිසයින් ගේමින් නම් ඒම් කරන්නේ සාමාන්‍යයෙන් ඔයාට පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් හොඳ ප්‍රොසෙසර් එකක් යූස් කරලා ග්‍රැෆික් කාඩ් එක ටිකක් හොඳ එකක් ඊට වඩා හොඳ එකක් යූස් කරන්න. සාමාන්‍යයෙන් ලොකු ගිගාබයිට් එකක් අපි ගත්තොත් ඒක හොඳ VRAM එකක් තියෙන Nvidia එකක් නම් හොඳ CUDA කෝස් ප්‍රමාණයක් තියෙන හොඳ පවර් එක සාමාන්‍යයෙන් වැඩිපුර යූස් නොකරන බජට් කාඩ් එකක් තෝරගන්න එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මෙතනදී ඔන්න මම ක්‍රියේට් කරලා තිනවා ලක්ෂ 3 මාරකට කිට් වෙන 3,40,000 ගානකට කිට් වෙන ගානකට බජට් එකට ඔන්න හොඳ බිල්ඩ් එකක් බැලන්ස් බිල්ඩ් එකක්. ඉතින් මේකට හොඳ මොනිටර් එකක් අංගල් 27 වගේ හොඳ මොනිටර් එකක් යූස් කරලා නම් 1080p ලොකු පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් බිල්ඩ් එකක් තමයි මේ අද ඔයාලට අරන් එන්නේ. මේකට අපි යූස් කරන ප්‍රොසෙසර් එක තමයි Ryzen 5 7500F ප්‍රොසෙසර් එක. ඒතර දැන් ගොඩක් කට්ටිය එකපාරට බලනවා ඇති AMD Ryzen වලට කොහොමද මේ F කතන්දරයක් ආවා කියලා. ඉතින් ඔන්න දැන් ටික ටික හැමදේම වෙනස් වෙනවා. ඔන්න දැන් Intel වල වගේ AMD වලත් තියෙනවා onboard graphics include නොවන processors. ඉතින් අර ඔයාලා දන්නවනේ දැන් Ryzen වල AMD වල මුල series ආවා G letter එකෙන් onboard graphics include වෙන. ඊට පස්සේ අනිකුත් processors onboard graphics include නොවන ඒවා තමයි තිබ්බේ. ඉතින් මේ AMD ලගේ 7000 series එකට ආවම 7000 series එකේ ඉඳන් හැම processor එකම මේ onboard graphics include වෙනවා. G letter එකක් ගහන මේ කියන්නේ G letter එකෙන් එන ඒවා විතරක් නෙමෙයි අනිකුත් හැම processor එකම 7000 series එකේ වට onboard graphics include වෙනවා. නමුත් ඔන්න මේ 7000 series එකේ onboard graphics include නොවන F processors දැන් මාකට් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකේ තියෙන වාසිය තමයි සාමාන්‍යයෙන් ටිකක් low budget එකකට මේ processors ඔයාලට ගන්න පුළුවන්. මොකද මාකට් එකේ F processors කියලා කියන්නේ එතකොට යාළුවට මේක අපි ගත්තොත් එහෙම ටිකක් වැඩි cost එකක් නැතුව හදන්න පුළුවන් හින්දා
කස්ටමර්ට ගොඩක් වාසි විදිහට මේක ප්‍රොසෙසර් එක ගන්න පුළුවන්. ඉතින් මේක කෝස් 6ක් වගේම thread 12ක් ඉන්ක්ලූඩ් වෙනවා. මේකේ අපි ගත්තොත් එහෙනම් බේස් ස්පීඩ් එක 3.7 GHz ඒ වගේම මේක max boost එක 5 GHz වෙනකල් අප් කරගන්න මේ ප්‍රොසෙසර් එකට පුළුවන්. ඉතින් මේකේ දින හොඳම දේ තමයි මේකේ TDP එක watt 65ක් විතරයි. ඉතින් ඒක තමයි තියෙන හොඳම දේ. මොකද AMD ලා තමන්ගේ ප්‍රොසෙසරේ performance එක කොච්චර දුරට වෙනස් කරත් එයාලා power එක ගැන ගොඩක් ලොකුවට හිතලා තියෙනවා. ඉතින් ඒ වගේම කෝස් 6ක් වගේම thread 12ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මේ ප්‍රොසෙසර් එකත් එක්ක ඔයා බිල්ඩ් එකක් කරනවා නම් graphic card එකක් අනිවාර්යයෙන්ම ඔයාට අවශ්‍ය වෙනවා. මොකද graphic card නැතුව මේක බිල්ඩ් කරන්න බෑ. මොකද මේක 7000 series එකේ වුණාට මේක onboard graphics එන්නේ නැහැ. ඉතින් මේකට අපි කූලර් එක විදියට අපි හුරු පුරුදු කූලර් එකක් මේක Antec A400i CPU air cooler එක. ඉතින් මේක මගේ builds ගොඩකදී ඔයගොල්ලෝ දැකලා ඇති. අපි මේක නම් i712 වටත් Ryzen 9 වලටත් try කරලා තියෙනවා. හොඳ කූලර් එකක්. ඉතින් හොඳ කූලින් එකක් දෙන්න පුළුවන් air cooler එකක්. මේ motherboard එකේ විදියට අපි දන්නවා දැන් මේක AM5 socket වෙන Ryzen processor එකක්. ඉතින් මේ 7000 series කියන්නේ AM5 වෙන්නේ. ඉතින් AM5 එක අපිට ගන්න පුළුවන් බේසික්ම motherboard එක තමයි මේ තියෙන්නේ. මේක MSI Pro series එකේ MSI Pro A620ME motherboard එකක්. ඉතින් මේකේ RAM slot 2යි අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම SATA port 4ක් සහ M.2 slot 1යි බලා ගන්න පුළුවන්. ඉතින් හරි සරල options කිහිපයක් තියෙන motherboard එකක්. ඉතින් මේ වගේ build එකකට මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකේ RAM එක විතර අපි use කරන්නේ Corsair 16GB DDR5 5600 MHz RAM එකක්. ඉතින් AM5 socket එක කරනකොට DDR5 තමයි අපි RAM use කරන්නේ. ඉතින් ඔයාලට තව RAM එකක් ඕන නම් පස්සේ කාලෙක මේකට set කරගන්න පුළුවන්. ඉතින් මේ graphic card එක අපි use කරන්නේ මේ PNI brand එකේ එන GeForce RTX 4060 Ti graphic card එක. ඉතින් ඔන්න super Christmas offer එකක්. මේක මාස ජනවාරි 31 අපි ගත්තා 2027 ජනවාරි 31 වෙනකල් තමයි මේ offer එක තියෙන්නේ. 2025 ජනවාරි 31 වෙනකල්. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් PNY brand එකේ card එකක් use කරලා ඔයාගේ PC එක build කරගන්න. ඉතින් එහෙම කරාම රුපියල් 5000ක discount එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී 8GB VRAM එකක් එක්ක ඔන්න හොඳ graphic card එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සාමාන්‍යයෙන් games එහෙම හොඳටම ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් කාඩ් එකත් පාඩුවක් නැහැ. රුපියල් 1,70,000ක් විතරයි කාඩ් එක එන්නේ. ඉතින් හොඳ performance එකක් ගන්න පුළුවන් කාඩ් එකක්. ඔයාගේ අතේ තමයි choice එක තියෙන්නේ. බජට් එක මැච් කරලා ඔයාට ඕන නම් තව මීට වඩා හොඳ කාඩ් එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ තේරීම. ඉතින් මෙන්න මේ graphic card එකත් එක්ක තමයි මේ build එක කරන්නේ. ඉතින් මේක අපි channel එකේ ඕන තරම් game play හිම අරගෙන ඔයාලට පෙන්නලා ඇති. ඉතින් වාසි build එකක් එක්ක හොඳ කාඩ් එකක්. ඉතින් power supply එකේ දෙයට අපි Corsair brand එකේ CX series එකේ CX 650 watt 80 plus bronze power supply එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් මේක නම් future update වලටත් එක්කම ඇති. සාමාන්‍යයෙන් මේකට 4070ක් වුණත් ඔයාලට attach කරගන්න පුළුවන් 650ට. අවුලක් නැහැ. ඉතින් මේ build එකත් එක්ක match කරලා supply එක අපි හොඳ efficiency එකක් තියෙන bronze certified power supply එකක් තමයි use කරලා තියෙන්නේ. ඊළඟට අපි storage වලට නම් use කරලා තියෙන්නේ Lexa brand එකේ NVM එකක් 256GB NVM එකක් තමයි Lexa brand එකේ මේකේ storage වලට use කරලා තියෙන්නේ. ඉතින් casing එකේ ඉතින් අපි Game Dias brand එකේ මම හරියටම මේකේ model එක ඔයාලට කිව්වොත් එහෙම මේක Game Dias Athena M3 ARGB mid tower gaming casing එකක්. ඉතින් මේක රුපියල් 17500ක් වගේ වෙනවා. නමුත් මේකට inbuilt 120mm fans 4ක් include වෙනවා. ඒ වගේම casing එකේ හොඳ දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් හොඳට temp එක manage කරන්න පුළුවන් තරමේ හොඳ air flow එකක් මේ supply කරන්න පුළුවන් හොඳ ඉඩක් තියෙනවා casing එකේ. ඉතින් ඒ ගානට ටැක් වාසි casing එකක්. ඉතින් මෙතන පොඩි නිවැරදි කිරීමක් කරනවා. මේක Lexa අපේ storage එක 256GB නෙවෙයි 512GB NVMe එකක් තමයි අපි මෙතනදී මේ build එකත් එක්ක use කරන්නේ. අපි මේක build කරලා game එකක් ගහලා බලමු.
රයිට් ඉතින් ඔන්න ඉන්දියානා ජෝන්ස් එකේ අලුතෙන්ම රිලීස් වෙච්ච ගේම් එකේ ගේම් ප්ලේ එකක් තමයි මේ අරන් ඉන්නේ අපේ බිල්ඩ් එකෙන්. මේ මොන්ටරේ ගැන මුලින්ම කියන්න ඕනේ මේක HP බ්‍රෑන්ඩ් එකේ 2K මොන්ටර් එකක් 27 inch 2K IPS panel ඒ වගේම frameless 60 Hz මොන්ටර් එක මේක ඔයාලට 49න් ඔන්න ගන්න පුළුවන් MD එකෙන්. අපි ඔන්න මේ මොන්ටරේ සෙට් කරා RTX 4060 Ti එකේ ගේම් ප්ලේ එකක් ගන්න. සාමාන්‍යයෙන් 2K ගේම් ප්ලේ එකක් නම් අඩුම තරමේ 4070 එකක්වත් තියෙන්න ඕන. නමුත් අපි try කරලා බලමු 4060 Ti එකට මොකක්ද උපරිම කරන්න පුළුවන් දෙය කියලා. මේ වගේ සුපිරි ගේම් එකක. ඉතින් මේකට සාමාන්‍යයෙන් මේකේ උපරිම performance ගන්න නම් මේ ගේම් එකේ උපරිම experience එක ගන්න RTX 4090 24GB graphic card එකක් ඉල්ලනවා 4K mode එකට. ඉතින් අච්චර ඒවා ඉතින් අවශ්‍ය නැහැ. අපි තියෙන දේකින් වැඩක් ගන්න. බලමු අපි options වලට ගිහිල්ලා මේකේ වීඩියෝ බලමු. මෙන්න මේ විදියට අපි resolution එක change කරමු. right මේ මුලින්ම මොන්ටරේත් පොඩ්ඩක් check කරලිමු. display settings මේ 11 එක voice මට තාම එච්චර පුරුදු නැහැ. මේ තියෙන්නේ මේකේ display resolution එක 1440p right. අපි game එකටත් ඒ resolution එක දීලා අපි යමු ඉස්සරහට. මේකේ මේ motion blur නම් අයින් කරමු. low වගේ දාලා තියමු. මේකේ දැන් ඔයාලට පේනවා ඇති recommended settings මොනවද RTX 4060 Ti එකට වැටලා තියෙන්නේ කියලා. ඉතින් medium low තමයි ඒගොල්ලෝ recommend කරලා තියෙන්නේ. මෙන්න මේ reflections quality advanced video quality නම් මෙන්න මේ විදිහට ultra ඔය විදිහට වැටලා තියෙනවා. අපි DLSS දාමු මේකට. DLSS balance වගේ යමු. frame gen එක on කරමු. ඊළඟට මේ විදිහට අපි settings පොඩ්ඩක් වැඩි කරලා බලමු. අපි මේවා high වගේ දාලා බලමු ඔක්කොම. මේක නම් restart ඉල්ලනවා. test anisotropic එකක් දාලා බලමු. මෙතන reflection same high දාලා බලමු. illumination high දාලා බලමු. preset පරණ දෙන්න වෙයි. shadow high දාලා බලමු. ටෙක්ස්ට් එක තමයි මේ ගේම් එකේ තියෙන ලොකුම කේස් එක. සාමාන්‍යයෙන් මේකට මේ ටෙක්ස්ට් හයි දාලා ගහන්න ලොකු ග්‍රැෆික් කාඩ් එකක් ඉල්ලනවා. අපි මෙන්න මේ setting ටික depth of field off කරලා මෙන්න මේ settings ටික දාලා අපි බලමු මේකේ මොන වගේ වේද කියලා. අපි restart පාරක් දීලා ගෝත්‍රයේ ලකුණෙන් කියන්නේ ඇතුල් වෙන්න එපා වගේ හීන් නැති එකක්. දුවන් Señor, the Jovitos could be watching us. Jovitos don't like intruders. Relax. මෙතන අපිට සාමාන්‍යයෙන් ස්ටේබල්
ෆ්‍රේම්ස් 90 අතර යනවා. ටෙක්ස්චර් හයි දැම්මොත් මේක අනිවාර්යයෙන්ම වොයිස් 60ට විතර බහිනවා. ඉතින් 2K නේ ඔයාලට 1080p මොනිටරයක් ගන්නවා නම් සාමාන්‍යයෙන් එහෙම අවුලක් නැහැ. රයිට් ඊට වඩා හොඳට ගහන්න පුළුවන්. මේ මොන්ටරේ වොයිස් 60 Hz මේකේ මම vertical sync off කරලා තියෙන එකයි අර flicker වෙන්නේ. අර vertical sync on කරායින් පස්සේ අර monitor එකේ refresh rate එකට game එකේ දින frames ගන්න set වෙනවා. This is it. This is where Forrestal cashed in. Friend of yours. A competitor. He was good. He was very, very good. Senor, nobody has come out of there alive. Please. You first, senor. Stop. Stay out of the light. ඒක එළියට වැඩ කරන උගලක් මොකක් හරි. Forrestal. එළියට වැඩ ඒ උගල වැඩ You කරන said එළියට. he was very good. He was. Just not good enough. Are you?